සුබ දවසක් කියලා පිළිගන්නවා ටෙක්නික් ටිප්ස් YouTube channel එකත් එක්ක ඕගොල්ලෝ හැමෝම. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඕගොල්ලෝගේ ෆෝන් එකේ storage capacity එක එහෙම නැත්නම් memory capacity එක increase කරගන්නේ කොහොමද? ඒ කියන්නේ වැඩි කරගන්නේ කොහොමද කියලා. ඉතින් ගොඩක් දෙනෙක් ෆෝන් එකක් buy කරගන්නකොට ඒකේ price එකට සාපේක්ෂව storage එක එහෙම නැත්නම් RAM එක ගැන ගොඩක් සලකලා බලනවා. ඉතින් සමහර හොඳ phones වලත් RAM එක ඉක්මනටම ස්ලෝ වෙලා ෆෝන් එක ස්ලෝ වෙලා RAM capacity එක අඩු වෙන අවස්ථා තියෙනවා. ඉතින් මම අද කරන්න යන්නේ secret code එකක් මගින් කොහොමද මේ storage capacity එක වැඩි කරගන්න කියලා. ඉතින් අපි මුලින්ම බලමු settings වලට ගිහින් storage එක සහ මේක කරාට පස්සේ තියෙන storage එක. ඉතින් මේ intro එකෙන් පස්සේ ඔයාලට පුළුවන් ඒ ගැන බලා ගන්න. ඉතින් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වගේ සවිස්තරාත්මකව brand new videos බලන්න subscribe කරන්න. ඒ වගේම bell icon එක press කරලා notification on කරගන්න. ඒ වගේම මේ වීඩියෝ එක දන්න කට්ටියට share කරන්න. මොකද ඒගොල්ලෝ හොය ඉන්න හින්දා මේ වීඩියෝ ගොඩක් interest සහ important හින්දා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම තිසර ගේනවා. මුලින්ම අපි settings වලට යමු. settings වලට ගිහින් අපි යමු storage කියන එකට. මෙතන device එකේ මගේ තියෙනවා. ඊළඟට storage කියන එකට ගියාට පස්සේ මෙතන ඔයගොල්ලන්ට පේනවා 5.2 GB තමයි මගේ ෆෝන් එකේ දැන් available වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මම GB 32ක්ම use කරලා තියෙනවා. ඉතින් අපි බලමු මේ කෝඩ් එක ගහලා කොහොමද මේක වෙනස් වෙන්නේ කියලා. ඉතින් මම මුලින් මේකට dial pad එකට යනවා. dial pad එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මේ කෝඩ් එක type කරගන්න තියෙන්නේ. තරුවයි #99.2 hash කියලා ගැහුවම ඔයගොල්ලන්ට වෙනම ඉන්ටර්ෆේස් එකකට මේ විදියට යනවා. මේකේ ඔප්ෂන්ස් ගොඩක් බලා ගන්න පුළුවන්. මේකේ ඔප්ෂන්ස් දෙකක් වෙනස් කරලා අපිට පුළුවන් storage capacity එක වැඩි කරගන්න. මේකේ ඔප්ෂන් ගොඩක් තියෙන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඔප්ෂන් වලින් අපිට ඔප්ෂන්ස් දෙකක් හදුවකම ඔයගොල්ලන්ගේ storage capacity එක වැඩි වෙනව බලා ගන්න පුළුවන්. ඉතින් first step එක තමයි මෙන්න මේ දෙවෙනි ඔප්ෂන් එක delete dump state add logcat කියන එක ඔප්ෂන් එක. මේක ක්ලික් කරාට පස්සේ dump result කියනවා. මේක ඕකේ කරන්න. ඊළඟට මේක ඕන 10 පාරක් විතර ඕකේ කරාම හරි. ඉතින් ඊළඟට ඕගොල්ලන්ට මේකේ වෙනස් කරන්න ඕන setting එක තමයි debug level කියන එක. මේක debug level කියන එක මෙන්න මේ choose debug level එකට mid දෙන්න. mid දෙනකොට ඔයාගේ ෆෝන් එක off වෙනවා. මේ මම mid දෙන්නේ නැහැ. මොකද එතකොට ඔයාගේ අපේ record එකක් cancel වෙන හින්දා ඒකින්ද මේ delete debug කියන එක delete debug නෙමෙයි. ඊට පස්සේ ඔයාලට delete dump state logcat පළවෙනි එක. ඊළඟට debug level enabled mid කියන එක දෙන්න. ඉතින් මම mid කියන එක මේ වගේ තියෙනවා. ඉතින් ඊළඟට ඔයගොල්ලන්ට මේ දෙක කරාට පස්සේ ඒ ෆෝන් එක රීස්ටාර්ට් වෙනවා. රීස්ටාර්ට් වුණාට පස්සේ ඔයාලට පුළුවන් ස්ටෝරේජ් වලට ගිහින් බලන්න. එතකොට අනිවාර්යෙන්ම ඔයාගේ ස්ටෝරේජ් කැපැසිටි එකත් ෆෝන් එකේ දෙගුණ වෙලා තියෙවි. ඉතින් මම හිතනවා මේ ට්‍රික් එක ගොඩක් යූස්ෆුල් ට්‍රික් එකක් වේවි. ඒ වගේම නොදන්න කට්ටියට ෂෙයා කරන්න. ඉස්සෙල්ල කිව්වා වගේම ඒ වගේම අනිවාර්යෙන්ම subscribe කරන්න. ඉදිරියේදී ගොඩක් වීඩියෝ දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අමතක නොකර bell icon එක press කරන්න. අලුතෙන් දාන වීඩියෝස් ඒවා ළඟටම ගෙන්න ගන්න. ඒ වගේම ටෙක්නික් ටිප්ස් Facebook page එක like කරන්න like කරන්න. ඒ වගේම මේකේ තියෙන post share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. මම කිසර ගීනෝත්.